Hi friends! Today we are going to learn parts of our house. First part is living room. We sit here, we watch TV and talk with our family. ගෙදර මේ කොටස තමයි අපි ඉඳගන්න පුටු තියලා තියන්නේ. ගොඩක් වෙලාවට TV එක තියන්නේ. පවුලේ අයත් එක්ක විවේකීව කතා බහ කරන්නේ මෙන්න මේ තැනදී. ලිවින් රූම් එකට සිංහලෙන් කියන්නේ සාලය කියලා. Second one is dining room. We eat our meals here. අපි කෑම කන තැන තමයි dining room එක කියලා කියන්නේ. ඒ කියන්නේ සිංහලෙන් අපි කියනවා නම් කෑම කාමරය කියලා කියන්නේ. Third one is kitchen. We cook food here. අපි කෑම හදන්නේ. සිංහලෙන් අපි කියන්නේ කුස්සිය කියලා. Fourth one is bedroom. We sleep here. අපි නිදා ගන්න තැන. ඒ කියන්නේ නිදන කාමරය. Last one is bathroom. We wash our face, brush our teeth and take a bath. මෙතනදි තමයි අපි මූණ හෝදන්නේ, දත් මදින්නේ, ඒ වගේම නාන්නේ, ඇඟ හෝදන්නේ. මෙන්න මේ තැනට අපි කියනවා නාන කාමරය කියලා. Now you know parts of the house. Keep practicing. Bye bye.